Have a great day to you all. This is the best time and best place to learn English. මේක තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන හොඳම වෙලාවයි හොඳම තැනයි. right. පුතේ දැන් ගිය සති වල මම ඔයාලට කියපු පාඩම් වල මම ඔයාලට grammar මේ 6 වසරින් ඉඳන් 11 වසරට වෙනකන් grammar පාඩම් කීපයක්ම එක දිගටම අරගෙන ආවා. එතකොට මට හිතුණා මේ එක දිගටම පාඩම් ගේනකොට පොඩි බෝරින් ගතියක් ඔයාලට එයි කියලා. ඒක නිසා මම හිතුවා මේ පාඩම් මැදට පොඩි ස්පෝකන් ඉංග්ලිෂ් පාර්ට්ස් ටිකකුත් ඇතුල් කරන්න. එතකොට මේ ඉංග්‍රීසි භාෂාවේ ස්පෝකන් ඉංග්ලිෂ් ග්‍රැමර් කියන්නේ කොටස් දෙකක් නෙමෙයි. දෙකම එකක්. මොකද කතා කරන භාෂාවමයි ඉංග්‍රීසි භාෂාවේදී ලිවීමට භාවිතා කරන්නේත්. ඒක නිසා දැන් අපි ලියන භාෂාව එකක් කියන භාෂාව එකක් කියලා ඉගෙන ගන්නේ නැතුව අපි දෙකම එකක් කියලා ඉගෙන ගමු. හැබැයි ඒ දෙකක් කියලා කියන්නේ හේතු දෙකක් තියෙනවා. ඒ දෙක වෙන් කරලා හඳුනාගන්නේ මෙන්න මේ හේතු. ව්‍යාකරණ ඉගෙන ගන්නකොට ග්‍රැමර් ඉගෙන ගන්නකොට අපි ඒකේ තියරිස් හරියට කොහොමද භාවිතා වෙන්නේ මොන තැන්වලදීද භාවිතා වෙන්නේ කොහොමද භාවිතා වෙන්නේ කියන හැම දෙයක්ම පිළිවෙලකට ඉගෙන ගන්නවා. එතකොට මේ ස්පෝකන් ඉංග්‍රීසි වලදී ඒක හැම වෙන්නේ නැහැ. ස්පෝකන් ඉංග්‍රීසි වලදී වෙන්නේ sentences අපි long sentences short sentences අපි වාක්‍ය ආකාරයට කෙටි හෝ දිගු විදිහට වාක්‍ය ආකාරයට කොටස් වශයෙන් ඉගෙන ගැනීමක් තමයි භාවිතා කිරීමක් තමයි මේ ස්පෝකන් ඉංග්‍රීසි වලදී වෙන්නේ. right. දැන් last week එකේ අපි ඉගෙන ගත්තේ word classes කියන පාඩම. ඒ කියන්නේ noun, verb, adverb and adjectives. මම හිතනවා ඒ ටික බලා ගන්න ඇති කියලා. එතකොට දැන් මේ ලියන ඉංග්‍රීසි කියන ඉංග්‍රීසි මම වෙනම මේ ටයිටල් කරන්න මේ කීවෙනි ග්‍රැමර් පාඩමද කීවෙනි ස්පෝකන් පාඩමද කියලා ඔයාලා පොත් දෙකක් තියාගන්න. පොත් දෙකේ පිළිවෙලට පාඩම් ටික පාඩම් අංකෙත් එක්ක දාලා ලියා ගන්න. අනිවාර්යෙන් ඔයාලට පාඩම් මාලාව ඉවර වෙනකොට ඉංග්‍රීසි භාෂාව සුපිරි විදිහට කතා කරන්න සහ ලිවීමේ හැකියාව ඔයාලට ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. right. අපි මෙහෙම හිතමු. දැන් අද අපේ පාඩම තමයි මේ ඉංග්‍රීසි භාෂාවේදී ගොඩක් වෙලාවට භාවිතා කරන මම යම්කිසි දෙයකට දක්ෂයි මම යම්කිසි දෙයකට ප්‍රවීණෙක් කියලා භාවිතා කරන්නේ මේ good at කියන වාක්‍ය යෙදුම ඉංග්‍රීසි භාෂාවේදී භාවිතා වෙනවා. right. Now we are ready to learn about good at. If someone can do something more than others, definitely you have an excellency with that. Then we can use good at. මොකද්ද මම මේ කිව්වේ? ඔයාට මොනවා හරි දෙයකට හැකියාවක් වැඩිපුර හැකියාවක් තියෙනවා නම් ඔයා ප්‍රවීණෙක් නම් ඔයාට ඒ දේ පැවසීමේදී මේ good at කියන එක භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මොනවා හරි විශේෂ හැකියාවක් ඒ දේ කිරීමේදී තියෙනවා නම් සමහර විට ඔයා වඩු වැඩවලට දක්ෂ වෙන්න පුළුවන්. සමහර විට ඔයා ක්‍රිකට් ක්‍රීඩාවට දක්ෂ වෙන්න පුළුවන්. සමහර විට ඔයා රණ්ඩු වෙන්න දක්ෂ වෙන්න පුළුවන්. සමහර විට ඔයා ඉගෙන ගන්න දක්ෂ වෙන්න පුළුවන්. right. When that time we can use this sentence pattern. මොකද්ද මේ මම කියන්නේ ඔයා මොනවා හරි දෙයකට දක්ෂයි කියලා කියනවා නම් ඒ වෙලාවට මේ good at කියන එක දාලා මම ඒ දේ expert කෙනෙක්. I have an excellency with that. මට ඒ ගැන විශේෂ හැකියාවක් තියෙනවා කියලා ඔයාට කියන්න පුළුවන්. right. මම පොඩි උදාහරණ ටිකක් කියන්නම්. I am good at drawing. මට මේ ඇඳීමේ හැකියාවක් තියෙනවා. මම චිත්‍ර අඳින්න දක්ෂයි කියලා කියන්නේ I am good at drawing. I am good at driving. මට රිය පැදවීමේ විශේෂ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මේ රිය පදවල එයා ඒකේ ප්‍රවීණෙක් තරෝලියා එයා ඒකේ අන්තිමටම බහලා තියෙන. එතකොට එයාට ඒක nothing. එතකොට එයාට කියන්න පුළුවන් I am good at driving. මම රිය පැදවීමට දක්ෂයි. I am good at swimming. මම පිහිනන්න දක්ෂයි. කියන්නේ මේ පිහිනන්න පටන් ගන්න කෙනෙක්ට අද මේක කියන්න බෑ. පිහිනලා පුරුදු වෙච්ච කෙනෙක්ට කියන්න පුළුවන් I am good at swimming. මම පිහිනන්න දක්ෂයි. I am good at maths. දැන් මොකද්ද මේ? I am good at maths. මම ගණන් වලට දක්ෂයි. I am good at chess. මම chess ක්‍රීඩාවට දක්ෂයි. I am good at reading. මම කියවන්න දක්ෂයි. I am good at running. මම දුවන්න දක්ෂයි.
ඒ විදිහට අපිට පුළුවන් අපි මොනවා හරි දෙයකට දක්ෂයි ප්‍රවීණයෙක් කියලා කියන්න. සාමාන්‍යයෙන් මේක මේ ඉංග්‍රීසි ගොඩක් කලාවට කතා කරද්දී අනිවාර්යෙන්ම නිතර භාවිත වෙනවා. ඕක ගොඩක් අර මේ පම්පෝරි ගහද්දීම ගොඩක් භාවිතා කරන්න පුළුවන් වචනයක්. මම අරකට දක්ෂයි මම මේකට දක්ෂ මම තරම් කෙනෙක් නෑ මේකට ඒ වගේ දේවල් කියද්දි මේක භාවිතා ගන්න පුළුවන්. රයිට්. එතකොට ඊළඟ පාඩම අරගෙන එනකම් මේ චුට්ට මම දෙන චූටි ලෙසන්ස් ටික පුතේ ඔළුවට දාගන්න. එතකොට ඔයාට පුළුවන් දන්නේම නැතුව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න සහ ලියන්න. රයිට්. දැන් මේ සෙන්ටන්ස් පැටර්න් එක ඔයාලා අල්ලගත්තනේ, වාක්‍ය රටාව ඔයාලා අල්ලගත්තනේ. දැන් ඔයාලා එක්කෙනෙක් එක්සැම්පල් 5 ගානේ කමෙන්ට් කරලා තියන්න. එතකොට දන්නේම නැතුව ඔයාලට ඉංග්‍රීසි පුළුවන් වෙයි. රයිට්. එහෙනම් ඊළඟ පාඩම අරන් එනකම් ඔබට ජය. අයබෝන්.